දැන් ඉන්නේ මං කොහෙද? සර්දේනියා වල Alghero කියන බීච් එක ගාව. බ්‍රෙක්ෆාස්ට් එක ගන්න කියලා තමයි හදන්නේ. අද මෙහෙට ආපු මගේ පළවෙනි දවස. ඕඩර් කරා brioches දෙකක්, cappuccino එකකුයි orange juice එකකුයි.
මට එකක් කන්න බඩගිනි මං ගොඩක් ඇවිද්දා පොඩ්ඩක් ෂොපින් කරා. ඒ නිසා කන්න ඕන බඩ පැලෙන්න. එකක් තමයි කන්න ආවේ. මම ආසම quattro formaggi ඒ කියන්නේ චීස් 4ක් එකතු කරලා හදන පිට්සා එක. බඩගිනි කිසියේ බඩ පැලෙන්න කෑවා. දැන් ආයෙත් චූටි රෝමක් දාලා ෂොපින් පාරක් දාලා ඊට පස්සේ හවස් වෙලා ගෙදර යනවා. ගොඩක් මහන්සි ගොඩක් ඇවිත්ලා ගොඩක් කියන්නේ ගොඩක් ඇවිත්ලා දැන් වෙලාව හරියට මටයි ඉත බහගෙන යනවා මේ වෙලාව ආයෙත් හම්බෙන්නම් ඉක්මනින් අල්ගේරෝ සර්දේනියේ ඉඳලා